මම දැන් මේ වීඩියෝ එකෙන් අරගෙන අවිල්ලා තියෙන්නේ ණයට සල්ලි දෙන කෙනෙක් ගැන විස්තරයක්. ඉතින් ඒක ඔයාට ගොඩක් වැදගත් වෙයි. දවසින් දවස එක එක විදිහේ කරුණු ඉගෙන ගන්න ඕනනේ. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුරුදු වෙන්න නම් එකම දේ පමණක් නෙමෙයි ගොඩාක් දේවල් ඉගෙන ගන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ වගේම මම මේ වීඩියෝ එක අවසානයේදී ඔයාගෙන් ප්‍රශ්න දෙකක් අහනවා. ප්‍රශ්න දෙකක් අහන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා දිගටම රැඳිලා ඉන්න. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න ඔයගලගේ යාළුවන්ගේ අතර වීඩියෝ එක හොඳයි කියලා දැනනවා නම් ඒ වගේම මේ වීඩියෝ එක දිගටම නරඹන්න. අපි වීඩියෝ එකට යමු. අපි කෙනෙක්ගේ අත්වල මුදු, බෙල්ලේ මාල, සල්ලි ගණන් කර කර ඉන්නවා දැක්කොත් එහෙම කෙනෙක්ගෙන් අහනවා එයා සල්ලිකාරයෙක්ද? එහෙම නැත්නම් එයාට වාහනයක් තියෙනවනම්, වාහන දෙකක් තියෙනවනම් is he a moneyed person? එයා සල්ලිකාරයෙක්ද? is he a moneyed person? එයා සල්ලිකාරයෙක්ද? අනිත් කෙනා ඉතින් එයා ගැන හොඳටම දන්න නිසා කියනවා yes he is a money bags. he is a money bags කියන්නේ එයා සල්ලිකාරයෙක් කියන එක. එයා සල්ලිකාරයෙක්. he is a money bags. එයා කොහොමද සල්ලි හම්බ කරන්නේ? how does he earn money? how does he earn money? දැන් අපිට ඕක සැකයක්නේ. ගොඩක් වෙලාවට දැන් කෙනෙක් ගැතේ සල්ලි තියෙනවා දැක්කම අර මං කිව්වා වගේ මුදු මාලා ඒව දාගෙන ඉනකොට එයා කොහොමද සල්ලි හම්බ කරන්නේ කියලා හොයනවා. හේතුව තමයි අද කාලේ හැටියට ගොඩක් දුරට මිනිස්සු පොහොසත් වෙන්න එකම හේතුව එකක් වෙන්න පුළුවන් ජොබ් එකක් කරන හොඳ රැකියාවක් කරන එක වෙන්න පුළුවන්. ඒක පැත්තකින් තියන්නකෝ. මම කියන්නේ එහෙම නෙමෙයි. ගොඩක් වෙලාවට අද කාලේ දැන් දේශපාලනය කරන කෙනෙක් ගත්තොත් හොරමැරකම් මේ වගේ දේවල් නිසා ඒගොල්ලෝ හම්බ කරනවා. ඒ වගේම තව මුදලාලිලා සමහර අය ඉන්නවා නිදන් වලට නිදන් වගේ දේවල් ගාර ගන්නවා. ඒවා වාසනාව තියෙන්න ඕන ගන්න කොහොම හරි. ඒ වගේම තව කිව්වොත් කුඩු විකුණන ඒ වගේ දේවල් තියෙනවා. ගොඩක් දේවල් ඔයගොල්ලෝ දන්නවනේ. ඒ වගේ හේතු නිසා තමයි මේ අහන්නේ. එයා කොහොමද සල්ලි හොයන්නේ? ඔහු මොනවා කරන කෙනෙක්ද? ඔහු මොනවා කරන කෙනෙක්ද? එයා සල්ලි හොයන්නේ කොහොමද? එයා මොනවා කරන කෙනෙක්ද කියලා අහනවා. what is he? what is he? එයා මොනවා කරන කෙනෙක්ද? දැන් එයා මොනවා කරන කෙනෙක්ද කියලානේ අහන්නේ. එයා සල්ලි ණයට දෙන කෙනෙක්. එයා සල්ලි ණයට දෙන කෙනෙක්. he is a money lender. money lender. lend කියන්නේ ණයට දෙනවා. lender er එකතු වුණාට පස්සේ පුද්ගලයා වශයෙන් ණයට දෙන කෙනෙක් බවට පත් වෙනවා. he is a money lender. එයා ණයට සල්ලි දෙන කෙනෙක්. සාමාන්‍යයෙන් මන් දන්න තරමින් සල්ලි ණයට පොලියට දෙනවා කියලා කියන දේ හැමෝටම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. හේතුව තමයි ඒක ණයට දීලා ගොඩක් වෙලාවට ගොඩක් අයගෙන් ගන්න අමාරුයිනේ. සල්ලි ගන්නකොට විතරයි දෙනකොට මිනිස්සුන්ට බැරි. ඒක නිසා හරි අමාරුයි. ඒ වගේ දඩු හිතක් පාලනයක් තියෙන මිනිස්සුන්ට විතරයි මේ දේ කරන්න පුළුවන්. එයා කරන්නේ එයා සල්ලි පොලියට දෙන එක. he lends money on interest. interest කියන එකේ තේරුම් ගොඩාක් තියෙනවා. එකක් තමයි කැමැති කියන එක. කැමැති කියන එක නේ මෙතන අදහස් වෙන්නේ. interest කියලා කියන්නේ පොලියට. he lends money on interest. එයා සල්ලි පොලියට දෙනවා. එහෙනම් එයා ලේසියෙන්ම සල්ලි හොයනවා. එහෙනම් එයා ලේසියෙන්ම සල්ලි හොයනවා ඇති. then he can earn money easily. then he can earn money easily. එයාට ලේසියෙන් සල්ලි හොයන්න පුළුවන්. මෙතනදී මෙහෙම කතාවක් කියන්නද මම. දැන් ඔය කවුරුණත් හිතාගෙන ඉන්නේ ඒක සමහර ජොබ් වල හැටියට හරි ලේසි කරන. ඒ ජොබ් එක රැකියාව කරන එක හරි ලේසි කියලා. ડોක්ටර් කෙනෙක් ගන්නකෝ. ડોක්ටර් කෙනෙක් ගත්තොත් ඔයාලට හිතෙනවා මෙයා කායයක යන්නේ. ඉතින් බෙහෙත් ටික දීලා සල්ලි ටික ගන්න විතරයි කරන්න තියෙන්නේ කියලා. නමුත් එහෙම නෙමෙයි. මම දන්න විදියට ડોක්ටර් කෙනෙක් කියන කෙනා උදාහරණයක් විදියට මම ගන්නෙ. ડોක්ටර් කෙනෙක් කියන කෙනා රෝගීට කාට හරි අමාරු වුණොත් රෑ 12ට කර වුණොත් ඇහැරගෙන ඇවිල්ලා කරන්න ඕන. ඒ නිදහසක් තියෙන ජොබ් එකක් නෙමෙයි. ඒ වගේම දේශපාලනේ වුණත් එහෙම තමයි. දේශපාලනේ කියනවා නම් මූලික සුසුකම් බොරු කියන්න පුළුවන් වෙනවා. ඒ වගේ දේවල් පුළුවන් මිනිස්සුන් උතන්ට යන්නේ. හොරකම් කරන්න පුළුවන් වෙන්න ඕන. ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් පිප්පුවකට ගහන්න පුළුවන් වෙනවා. රත්තරන් හොරකම් කරන්න පුළුවන් වෙනවා. රත්තරන් මාලා ඒ වගේ දේවල් ඒ වගේ දේවල් කරන්න පුළුවන් මිනිස්සුන්ට විතරයි දේශපාලනේ කියන දේ කරන්න පුළුවන්. ඒ වගේම ගුරු වෘත්තිය බලන්නකෝ. ගුරු වෘත්තිය කියන එක ඉස්කෝලේ ඉන්න ළමයිට උගන්වනවා කියන එක ලේසි නෑ. මොකද මේ කලබලකාරී ළමයි ඉන්නේ කියන්නේ ගොඩක්
හරි අමාරු දරදඬු මුරණ්ඩු ළමයි ඉන්නවා. ඒ වගේ අද කෑ ගහලා උදේ ඉඳලා රෑ වෙනකම්ම හවස් වෙනකම්ම කෑ ගහලා උගුරත් බැරැන්ඩි වෙනවා. ඉතින් ඒ වගේ තමයි හැම සිකියුරිටි ජොබ් එකක් වුණත් එහෙම තමයි. මිනිසුන්ට පේන තරමකට පේන්නේ හරි නිකන් ඉන්න ජොබ් එකක් කියලා. නමුත් මේ මිනිසුන් මාර විදිහට මහන්සි වෙනවා. ඒක නිසා කිසිම රැකියාවක් ලේසි කියන්න බෑ. හිතන තරම් කිසිම දෙයක් ලේසි නෑ. ඒක කරලම් බලන්න ඕන ලේසි දමාරුද කියලා දැනගන්න. එයා සල්ලි පොලියට දෙන්නේ 120 පොලියට. එයා සල්ලි ණයට දෙන්නේ 120 පොලියට. He lends money on the interest of 20%. He lends money on the interest of 20%. දැන් ඔයාට දැන් මේක සමහරවිට මීට කලින් දැනගෙන හිටියේ නැතුව ඇති. 120 පොලියට. ඔය වගේ ගණනක් 120ක්. එතකොට 130 පොලියට කියලා කියන්න ඕන on the interest of 30%. 140 කියලා කිව්වොත් on the interest of 40%. ඒ වගේ අදාළ මුදල එකතු කරලා ඔය රටාවට තමයි ඔයා කියන්න ඕන. එයා උගසට මොකුත් තියාගන්නවද ලොකු ලෝන් එකක් ලොකු මුදලක් වගේ ණයට දෙනකොට? Does he take a security? Does he take a security when giving big loans? Does he take a security කියලා කියන්නේ උගසට මොකුත් තියාගන්නවද කියන අහන්නේ. ආරක්ෂාවට උගසට මොකුත් තියාගන්නවද when giving big loans? ලොකු ණය මුදලක් දෙනකොට. එයා විතරක් නෙමෙයි. ඔයා දන්නවනේ. දැන් බැංකුවකට ගිහලා ලෝන් එකක් ඇප්ලයි කරපු කෙනෙක් නම් ලෝන් එකක් ගන්න ගියාම ඒගොල්ලෝ මොනවා හරි තියාගෙන තමයි දෙන්නේ. සමහරට ගෙදර ඔප්පුව. එහෙම නැත්නම් වාහනයක පොතක්. ඒ වගේ දේවල් තියාගෙන තමයි එයාලා ණය දෙන්නේ. මොකද එයාලගේ ආරක්ෂාවට ඒක ගොඩක් වටිනවා. මොකද නැත්නම් ණය ගෙවීම පැහැර හැරියොත් ඒක අය කරගන්න වෙන ක්‍රමයක් නැහැ. මම කිව්වනේ සල්ලි දෙනකොට මොනවාම හරි එයා තියාගන්නවා. He keeps a land deed. Land deed කියලා කියන්නේ ඔප්පුව කියන එක. land deed. ඉඩමේ ඔප්පුව. හොඳට මතක තියාගන්න land deed කියලා කියන්නේ ඔප්පුව කියන එක. දැන් ඔය ඉලෙක්ට්‍රිකල් අයිටම් කියලා කියන්නේ රේඩියෝ එකක්, ටෙලිවිෂන් එකක්, කම්පියුටර් එකක්, රෙෆ්‍රිජරේටර් එහෙම නැත්නම් ෆ්‍රිජ් එකක්. ඔය වගේ වටිනා කියන දේවල් තියෙනවනේ. ඉලෙක්ට්‍රිකල් අයිටම් කරන්ට් එකෙන් වැඩ කරන්නේ ඔය දැන් ඒ වගේ දේවල් තමයි ඉලෙක්ට්‍රිකල් අයිටම් කියලා කියන්නේ. ඒ වගේ දේවලුත් තියා ගන්නවා මෙයා සල්ලි දෙනකොට අපයක් විදියට. එහෙම නැත්නම් book of vehicle at least. ඒ කියලා කියන්නේ වාහනයක පොතක්. ඔයාලා මම කලින් කිව්වනේ. වාහනයක පොතක් වගේ දේ බයික් එකේ පොත ඒ වගේ තියලා නෝ ලෝන් එකක් ගන්න ඒගොල්ලෝ බලනවා ගොඩක් දුරට. vehicle කියන එක ශබ්ද කරන්නේ හොඳට බලන්න හොඳට මේ ෆොරින කෙනෙක් උච්චාරණය කරනකොට vehicle කියලා කියන්නේ vehicle නෙවෙයි vehicle කියලා කියන්නේ. මම දවසක් මිනිස්සෙකින් ලෝන් එකක් අරන් පොලිය විතරක් ණය වගේ දෙගුණයක් ගෙව්වා. මම දවසක් මිනිස්සෙකින් ණයක් අරගෙන පොලිය විතරක් ණය වගේ දෙගුණයක් ගෙව්වා. සාමාන්‍යයෙන් එහෙම තමයි වෙන්නේ. මොකද ඒ මිනිස්සු අපිට බලෙන් ණය දෙන්නේ නැහනේ. ඉතින් මේ මිනිස්සුන් කීයක් හරි හොයාගන්න එහෙම නැත්නම් ආදායම් මාර්ගයක් විදිහට තමයි ඒක කරන්නේ. ඉතින් යා ගෙනියන පොලිය ප්‍රමාණයක් තියෙනවා. ඒ විදිහට තමයි යා මේ පොලිය අය කරගන්නේ. I also once got a loan from a person. මම වතාවක් මිනිස්සුගෙන් ලෝන් එකක් අරගෙන paid twice කියන්නේ දෙවතාවක්. paid twice කියන්නේ දෙවතාවක්. as the loan amount only as interest. loan amount එක විදියට loan එකේ ගාණ විදියට පොලිය twice කියලා කිව්ව හින්දා මම ඒක පොඩ්ඩක් එකේ ඉඳලා 10ට මම ඔයාලට කියලා දෙන්නම්. once එක වතාවක්, twice කියන්නේ දෙවතාවක්. එහෙම නැත්නම් couple of times. ඊට පස්සේ thrice කියලා කියන්නේ තුන් වතාවක්. 4 times හතර වතාවක්, 5 times පස් වතාවක්, 6 times හය වතාවක්, 7 times හත් වතාවක්, 8 times අට වතාවක්, 9 times නව වතාවක්, 10 times 10 වතාවක්. අපි ප්‍රශ්නේ අහමුද බලන්නද? මම මේ සැරේ අහන්නේ මේ වීඩියෝ එකෙන් අහන්නේ වගේ ප්‍රශ්න මේකනොත් මම දෙකක් විතර අහන්න බලාපොරොත්තු වෙනවා. පළවෙනි ප්‍රශ්නේ තමයි 140 පොලිය මත කියන එක ඉංග්‍රීසි වලට හරවලා කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයා දාන්න ඕන. අනිත් ප්‍රශ්නේ තමයි සල්ලි ණයට දෙන කෙනාට කියන නම මොකක්ද කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න ඕන. ඉතින් ඒ උත්තර දෙකත් කමෙන්ට් සෙක්ෂන් එක ඇතුළත් කරන්න මේ වීඩියෝ එක ඒ වගේම අවසන් වෙනවා. ඔයාට සුබ දවසක්.